පිස්සුද බං ඔබට? ඉතින් ඒක කරනවකෝ. අනේ මේ ඒ බබා බබා ඕ ලස්සනයි මේ අහන්නකෝ. දැන් මේ අපි බැඳලා ඔක්කොම කරලා දැන් අවුරුදු 8ක් නේ. දැන් මේ වෙද්දි අවුරුදු 8ක්. මොකද කැමරාවක් ඔන් කරගෙන? නෑ මං මේ නිකන් මං මූණ පොඩ්ඩක් බලන ගමන් මං මේ මං කතා කරන ලස්සන කියලා බලන්නේ. මේ දැන් අවුරුදු 8ක් නේ. කසාද බැඳලා ඔක්කොම කරලා අවුරුදු 8ක්. දැන් ඩිවෝස් වෙන්න ඕනද? නෑ නෑ මං මේක නෙමෙයි අහන්නේ. දැන් මේ අවුරුදු 8ටම තමුසේ එක පූක් එකක්වත් මට ඇහෙන්න ඇරලා නෑ. පිස්සුද බං ඔබට? ඉතින් ඒක කරනවකෝ. අනේ මේ පලයන් යන්න මගේ ජරාව කියන්නේ. තෝ වගේ කියලා හිතුවද යන යන දැන් පැඩ පැඩ ඉන්න මම. පලයන් යන්න. යනවා හොයන්න. මම නෙවෙයි තෝනේ යන යන තැන වෙන්නේ. අනේ අංක අනේ අංක යන්න නිදහසේ ඉන්නාම එනවා මෙතන ගු කතා කියාගෙන. පූක්ෂානි.